Hi everyone, welcome back to my YouTube channel. Today's video I'm going to explain another new spoken techniques that will really helpful to you improve your speaking English. Right, අද වීඩියෝ එකෙන් කතා කරන්නේ කලින් කතා කරා වගේම වැදගත් වන ඉතාමත් වැදගත් වන spoken technique එහෙම නැත්නම් spoken pattern කිහිපයක් පිළිබඳව තමයි අද කතා කරන්නේ. මම ඔයාලා මේ කතා කරපු spoken pattern ටික use කරන්න ඕන එදිනෙදා භාවිතයේදී. එහෙම නැත්නම් මේවා practice එකක් නැති වුණොත් මේ spoken techniques ටික ඔයාලට අමතක වෙලා යනවා. හරි. Without taking any more time, let's jump to the lesson. අද කතා කරන පළවෙනි ටෙක්නික් එක තමයි how could you කියන phrases එක. how could you කියන pattern එක. how could you කියන එකෙන් අදහස් කරන්නේ කොහොමද එහෙම දෙයක් කළේ කියලා. මොකද්ද කළේ කියන එක තමයි මේ අපි verb එකෙන් express කරන්නේ. දැන් බලන්න මේකේ තියෙන definition එක මොකක්ද කියලා. This expression is used to express anger or rage. දැන් අපි example එකකින් අපි ඒක understand කරගන්න බලමු කොහොමද වාක්‍ය හදන්නේ නැත්නම් කතා කරන්නේ කියලා. දැන් බලන්න example එක. How could you do that? කොහොමද ඔබ ඒක කළේ? අන්න මොකද්ද කළේ කියන එක තමයි අපි verb එකෙන් අපි express කරන්නේ verb එකෙන්. How could you say that? කොහොමද ඔබ ඒක කිව්වේ? කොහොමද ඔබ ඒක කිව්වේ? How could you forget my birthday? කොහොමද ඔබ මගේ birthday එක නැත්නම් උපන්දිනය අමතක කළේ? How could you fire me? How could you not like that movie? කොහොමද ඒ මූවී එකට ඔයා කැමතුන් නැත්තේ? අන්න ඒ වගේ මොකද්ද කොහොමද එහෙම දෙයක් කළේ කියන අදහස තමයි අපි මේ how could you කියන එකෙන් අදහස් කරන්නේ නැත්නම් එක්ස්ප්‍රෙස් කරන්නේ. ඒ මොකද්ද කියන එක තමයි verb එකෙන් අපි එක්ස්ප්‍රෙස් කරන්නේ. How could you laugh at the situation? කොහොමද ඔබ නැත්නම් කොහොමද ඔයා මේ අවස්ථාවේ හිනා වුනේ? Words, you have a lot of verbs. ඔයාලට තියෙනවා ගොඩාක් ක්‍රියාපද තියෙනවා. ඒ ක්‍රියාපද use කරලා මෙන්න මේ how could you කියන spoken technique එක ඔයාලට use කරන්න පුළුවන් එදිනෙදා භාවිතයේදී practice එකක් විදියට. දැන් මම මේ දීලා තියෙන example පහට අමතරව ඔයාලා අව example spoken technique එකේ idea එක එනවා situationally අවස්ථානුකූලව මේක use කරන්න ඕන. දැන් මෙතන definition එකේ තියෙන බලන්න. This expression is used to express anger or surprise at someone's action. ඒකේ කාගේ හරි action එකකට අපි තරහින් හෝ surprise පුදුම විදියට කියන දෙයක් තමයි මේ spoken technique එකෙන් අපි බලාපොරොත්තු වෙන්නේ. I am here too. මම මෙතනට ආවේ. I am here too. එතකොට දැන් මෙතන I am කියලා දාලා තියෙන තමන්ට ඉස්සෙල්ලා අපි මේක practice කරගන්න ලේසි වෙන විදියට තමයි අපි මේ I am here too කියලා දාලා තියෙන්නේ. verb එක to වලින් පස්සේ base form එකෙන් තියන්නේ. අපි examples වලින් මේක understand කරගන්න බලමු. I am here to see you. I am here to see you. මම මෙතනට ආවේ ඔයාව දකින්න. අන්න මොකටද ආවේ කියන එක තමයි verb එකෙන් අපි කියන්නේ. මොකටද ආවේ? I am here to take a rest. I am here to take a rest. මම rest එකක් ගන්න මෙතනට ආවේ. I am here to take a rest. I am here to receive my gift. මම මගේ gift එක ලබා ගන්න මෙතෙන්ට ආවේ. ආව හේතුව receive my gift. අන්න ආව හේතුව තමයි verb එකෙන් අපි express කරන්නේ. I am here to talk with you. I am here to talk with you. මම මෙතෙන්ට ආවේ ඔයත් එක්ක කතා කරන්න. I am here to talk with you. I am here to meet Mr. Pereira. මම මෙතෙන්ට ආවේ Mr. Pereira හම්බ වෙන්න. හරි. එතකොට මම හිතනවා දැන් I am here to කියන එකේ අදහස ඔයාලට පැහැදිලි වෙන්නේ නැති කියලා. එතකොට දැන් I am here to හරි. එතකොට මෙතන I am here to වෙනුවට ඔයාලට ඕන අපිට දාගන්න පුළුවන් we are here to. ඒ වගේ අපි මෙතනට ආවේ මොකටද ආවේ කියන එක තමයි අපි කියන්න ඕන verb එකෙන්. ඒක situation එකේ අපිට මාරු කරගන්න පුළුවන්. එතකොට subject එක වෙනුවට I වෙනුවට we you තියලා අදාළ වෙන be verb එක තියන්න පුළුවන්. ඉන් පස්සේ හරි මතක important point is here that you have to be put the verb on the base form. Right. Base form එකෙන් තමයි අනිවාර්යයෙන්ම verb එක තියන්න ඕනේ. If not you have to put the present form and the base form are similar. ඒ කියන්නේ present form එකයි base form එකයි similar. ඒ කියන්නේ එකම අදහස දෙන්නේ. Right. හරි. Let's move to the next one. Right. ඊළඟ point එක තමයි what is point of කියන spoken technique එක.
අපි මේක example එකකින්ම තේරුම් ගන්න බලමු. What is point of going there? බලන්න මේ පළවෙනි එක what is point of going there? එහෙ යන එකේ තේරුම මොකක්ද? නැත්නම් මේක අදහස තමයි point of what is point of කියන එකේ තේරුම නැත්නම් වැඩේ මොකක්ද කියන එක. මොකක්ද වැඩේ කියන එක තමයි මේ verb එකෙන් අපි ing form එකෙන් තියන්නේ. verb එකේ ing form එකෙන්. What is point of going there? මොකක්ද එහි යන එකේ තේරුම? What is point of doing this? මොකක්ද මේක කරන එකේ තේරුම? දැන් ඕන තරම් අපිට examples තියෙනවා එහෙම අපේ day to day life එකේදී අපි experience කරන. What is point of working here? මොකක්ද වැඩ කරන එකේ මෙතන වැඩ කරන එකේ තේරුම මොකක්ද? What is point of telling them? ඔවුන්ට කියන එකේ තේරුම නැත්තම් වැඩේ මොකක්ද? What is point of telling them? Point of buying a new cloth. What is point of buying new clothes? What is point of buying new clothes? අපි අලුත් රෙදි ගන්න එකේ තේරුම මොකක්ද නැත්තම් වැඩේ මොකක්ද? ඒක අරමුණ මොකක්ද? What is point of singing songs? What is point of singing songs? සින්දු කියන එකේ තේරුම මොකක්ද? What is point of chatting? What is point of chatting? Chatting කරන එකේ කතා කර කර ඉන්න එකේ තේරුම මොකක්ද? What is point of laughing? hina වෙවි ඉන්න එකේ තේරුම මොකක්ද? hina වෙවි ඉන්න එකේ වැඩේ මොකක්ද? අන්න ඒ වගේ අපිට ඕන තරම් example අපිට practice කරන්න පුළුවන් මේ what is point of කියන නැත්නම් what is නැත්නම් if not you can say what කියලා කියන්න පුළුවන් what කියලා කියන්න පුළුවන් pronounce කරන්න පුළුවන් ඒ ආකාර දෙකටම. එතකොට මේ spoken technique එක use කරලා ඔයාලට practice කරන්න පුළුවන් ඕන තරම් situationally ඕන තරම් අපිට verbs තියෙනවා. මම හිතනවා දැන් අපි point 3ක් කතා කරා. ඒ point 3 ඔයාලට තේරෙන්නේ නැති කියලා. Right, first one is how could you කොහොමද එහෙම දෙයක් කළේ? මොකක්ද කළේ කියන එක තමයි verb එකෙන් කියන්නේ. අපි surprise වෙන්න හරි නැත්නම් surprise කවුරු හරි කාගේ හරි action එකකට අපි surprise වෙනවා හරි හොත් anger නැත්නම් තරහ එන අවස්ථාව express කරන්න තමයි එහෙම කරේ අපි. how could you do that කොහොමද එහෙම දෙයක් කළේ? අන්න ඒ වගේ. ඊට පස්සේ අපි කතා කරා I am here to කියලා. මම මෙතෙන්ට ආවේ. මොකටද ආවේ කියන එක තමයි අපි verb එකෙන් express කරන්නේ. I am here to see you. මම මෙතෙන්ට ආවව දකින්න. I am here to take a rest. මම rest එකක් ගන්න මෙතෙන්ට ආවේ. තමයි what is point of කියලා දැන් කතා කරපු එක. what is point of කියන්නේ වැඩේ මොකද්ද නැත්නම් මේකේ තේරුම මොකද්ද කියන අදහස තමයි තියෙන්නේ. මොකද්ද කරන වැඩේ තේරුම කියන එක තමයි අපි verb එකෙන් කියන්නේ. what is point of going there? what is point of doing this? what is point of call it to him? ඕන තරම් අපිට verbs තියෙනවා. ඒ verbs ing form එකෙන් තියලා අපිට මේ වාක්‍ය නිර්මාණය කරන්න පුළුවන්. නැත්නම් අපිට මේක practice කරගන්න පුළුවන්. මම හිතනවා I think you understood very well these 3 spoken points. My advice is that please practice all these 3 points. අපි points 3ක් කතා කරා, technique 3ක් කතා කළා. I think you might have understood very well these 3 spoken pattern. In next video I will explain another 3 spoken point to improve your English speaking skills. right, මම ඊළඟ දැන් මේ වීඩියෝ එකේ මම හිතනවා ඔයාලා පැහැදිලි තේරුම් ගන්න ඇති කියලා මේ කතා කරපු spoken pattern 3 ඊළඟ වීඩියෝ එකෙන් මම කතා කරනවා තවත් අලුත් spoken pattern 3ක්. I think this video is really helpful to you improve your English knowledge. Make sure to subscribe my channel and share the videos with your friends to improve their English knowledge as well.